මං ගස් ඕනේ. මල් ටැංකිත් ඕනේ නෑ මට. යනවා යන්න. නංගි මට මේ අර සෝලර් කලර් ලයිට් තියෙනව නේද? සෝලර් කලර්? ඔව්. අපි ගාව එහෙම ලයිට් නම් නෑ. නංගි මේ බොරු කියන්න එපා. මේ මොකද මේ? මේක තමයි අර. ඔව් පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. එයි. මේ එහෙම එකක් නෙමෙයි, මේක මායින් ලයිට් එකක්. ආයෙ? සාමාන්‍යයෙන් එළියේදී මාළුවෙක් දකිද්දි ඔයාලට ලස්සනට පේනකොට ඔයාලා දන්නවද ඒ ඇයි කියලා? හරිම සිම්පල්. ඒ නැචරල් සන්ලයිට් එක නිසා. හැබැයි ඕගොල්ලන්ට ප්‍රශ්නයක් වෙලා තියෙන්න පුළුවන් මාළුවෙක් ඔයාගේ ගෙදර හදනකොට ඇයි එච්චර ලස්සනට පේන්නේ නැත්තේ? ස්පොට් වෙලාද නැත්නම් මාළුන්ගේ පාට තියෙන්නේ? ඔයාලගේ ඇස්වල ප්‍රශ්නයක් කියලා හිතුවද? නෑ නෑ, මේක ඇස්වල ප්‍රශ්නයක් නෙමෙයි, ලයිට් එකේ ප්‍රශ්නයක්. එහෙනම් අනිවාර්යයෙන්ම ඒ නැචරල් සන්ලයිට් එක ඔයාලගේ ටැංක් එකට අරන් එන්න ඕනේ. අන්න ඒකට බෙස්ට්ම සොලියුෂන් එක තමයි මායින් සුපර් කලර් 3 කියලා කියන්නේ. මේක විවිං ලයිට් එකක්. මේකෙන් ඕනම මාළුවෙක්ගේ නැචරල් කලරේෂන් එක එන්හාන්ස් කරලා දෙනවා. මේ ලයිට් එක ඔයාලගේ ටැංක් එකට ගැලපෙන සයිස් රේන්ජ් එකෙන් තෝරගන්න පුළුවන් වගේම long lasting 6 month warranty එකක් තියෙන ලයිට් එකක් තමයි මේක. කෙල්වින් 9000 ලයිට් ටෙම්පරේචර් එකක් තියෙන නිසා මේ ලයිට් එක ෆිෂ් කෙනෙක්ගේ ටැනින් ප්‍රොසෙස් එකටත් හෙල්ප් කරනවා. මේ ලයිට් එක දාලා බලමු ලස්සන පාටක්. මචං දැන් බලන්නකෝ අප්පා ලස්සන. අම්මා එහෙනම් මගේ ස්පොට් එක නෙමෙයි හොඳට තමයි ඉන්නේ.